අද මම ඔයාලට ඉක්මනින්ම මස්කට් හදන හැටි තමයි පෙන්වන්න යන්නේ. මේ මස්කට් හදන්න මම මුලින්ම කෝන් පිටි, කෝන්ෆ්ලා ග්‍රෑම් 120ක් අරගෙන තිනවා. ඒකට වතුර මිලිලිටර් 250ක් දාලා හොඳින් මේ ටික දී කරගන්නවා. මේ මස්කට් හදන්න ඕන ද්‍රව්‍යවල ප්‍රමාණයන් මේ වීඩියෝ එක පාලින් දාලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි දී කරගත්තු කෝන් පිටි මිශ්‍රණය. ඊළඟට මම සීනි ග්‍රෑම් 450ක් අරන් තිනවා. මම මේකට රතු සීනි තමයි අරන් තින්නේ. ඔයාලට මේකට සුදු සීනි උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ සීනියකට වතුර මිලිලිටර 250ක් දාලා කලවම් කරලා සාමාන්‍ය තරමට රත් කරගන්නවා. මේ සීනික රත් වෙනකොට ටිකක් බුබුලු දමාගෙන එනකොට මම මේකට කලින් දී කරගත්තු කෝන් පිටි මිශ්‍රණය ටික ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. හැබැයි මේ වෙලාවේදී මතක තියාගන්න ලිපේ ගින්දර හොඳටම අඩු කරලා තමයි තියාගන්න ඕන. ඒ වගේම හොඳින් හැඳි ගන්නත් ඕන. මේ මිශ්‍රණය කැටි ගහන්නේ නැති වෙන්න දිගටම හැඳි ගන්න. මෙහෙම හැඳි ගන්නකොට ඔයාලගේ අතට ඝනකම් බවක් දැනෙයි. ඒ වෙලාවේදී මේකට පොල් තෙල් ටික ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. හොඳින් මතක තියාගන්න මේ වෙලාවේදී ගින්දර අඩු කරලා තමයි තියාගන්න ඕන. දැන් මේ විදිහට තෙල් ටික ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේදී මම මේකට කජු ටිකකුයි එනසාල් ටිකකුයි එකතු කරනවා. ඊළඟට මම මේකට කලරින් ටිකක් එකතු කරනවා. ඔයාලට කැමති පාටක් එකතු කරගන්න පුළුවන්. මේ ටික මෙහෙම හොඳින් කලවම් කරනකොට ජෙලි වගේ පදමක් අතට දැනෙයි. ඒ වෙලාවේදී හැන්දර ටික කරන් බලන්න ඇලෙනවද කියලා. ඇලෙන්නේ නැත්නම් මේ වෙලාවේදී ලිව ඕෆ් කරගන්න. දැන් මම මේක මේ විදිහට කෙසෙල් කොලයක පොල් තෙල් ටිකක් ගාලා මේ මිශ්‍රණය හොඳින් තුනී කරගන්නවා. මේ විදිහට තුනී කරලා නිවෙන්න තියලා ඊළඟට මේක කෑලි කපා ගන්න පුළුවන්.